සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් මම ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා Cook with Family SNN මගේ channel එකට. ඉතින් මම අදත් වෙනස්ම විදිහේ අලුත් රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අද මම ඕගොල්ලන්ට කියා දෙන්න හදන්නේ අපි බණ්ඩක්කා වෙනස්ම විදිහකට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි හැමදාම හදන විදිහට නැතුව වෙනස්ම විදිහකට බණ්ඩක්කා කොහොමද හදාගන්නේ කියලා බලමු. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම බණ්ඩක්කා හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා ඉඟුරු සුදු ලුණු අරගෙන හොඳින් පොඩි වෙන්න තලාගෙන තියෙනවා. ඒ වගේම අවමිරිස් අරගෙන මම මේ අවමිරිස් කරල් කපාගෙන නැහැ, මම දෙකට මැද්දෙන් පලාගෙන තියෙන්නේ. ඒ වගේම රම්පේ කරපිංච වගේම සේර කෑල්ලකුත් අරගෙන තියෙනවා. බීලුණු ගෙඩි දෙකක් අරගෙන පොඩිවට කපාගෙන තියෙනවා. ඒ වගේම අපිට බිස්කට් කුඩු අවශ්‍ය වෙනවා. ඒ වගේම පාන් පිටිත් මම කෝප්පයක් අරගෙන තියෙනවා. ඉතින් පාන් පිටිත් අපිට මේකට අවශ්‍ය වෙනවා. ඒ වගේම මම බණ්ඩක්කා අරගෙන බණ්ඩක්කා මෙන්න මේ විදිහට තමයි කපාගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට බණ්ඩක්කා කපා ගන්න. ඉතින් ඒ වගේම අලගෙඩි දෙකක් අරන් හොඳින් සුද්ධ කරලා මම අල තම්බලා නැහැ. මෙන්න මේ විදිහට රවුමට කපාගෙන තියෙනවා අලගෙඩි දෙක. ඉතින් මේක ටිකක් මේ විදිහේ පොඩිවට කපා ගන්න. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කහ. ඒ වගේම කෑලි මිරිස් කුඩුත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා මිරිස් කුඩු, ඒ වගේම ලුණු කුඩුත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම 3-5 කුඩු. ඔන්න ඔය ටික තමයි අපිට බණ්ඩක්කා ටික හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම ප්‍රමාණයන් කොච්චරක් ඕනේද කියලා දාලා ඇති ඕගොල්ලන්ට පේනවා. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම බණ්ඩක්කා ටික අපි බිස්කට් කුඩු වල තවර ගන්න ඕනේ. ඉතින් අපි මේ බැටර් එක හදා ගන්න ඕනේ. ඉතින් මම කිව්වා අපිට පාන් පිටි අවශ්‍ය වෙනවා කියලා මේකට. ඉතින් අපි පාන් පිටි ටික අරගෙන මම මේ පාන් පිටි වලට කහ කුඩු අරගෙන තියෙනවා තේ හැඳි භාගයක්. කහ කුඩු තේ හැඳි භාගයයි. ඒ වගේම මිරිස් කුඩුත් තේ හැඳි එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම රසායනික ලුණු එකතු කර ගන්නත් ඕනේ. ඉතින් මේ ටික එකතු කරගෙන අපි මේක වතුර දාලා බැටර් එකක් වෙනකන් හොඳින් හදා ගන්න ඕනේ. ඉතින් වතුර දාලා බැටර් එකක් විදිහට හදාගද්දි වතුර ටික ටික එකතු කරලා මේක හදාගන්න එකපාර ඔක්කොම එකතු කරගන්න එපා. ඉතින් මෙන්න මේ විදිහේ බැටර් එකක් වෙනකන් අපි මේක හදාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි කපාගත්තු බණ්ඩක්කා මේ බැටර් එකේ පොඟවලා බිස්කට් කුඩු වල තවර ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හොඳට අපි බණ්ඩක්කා බිස්කට් කුඩු වල තවර ගන්න ඕනේ. ඉතින් මේ වගේම මම කිව්වා මම අල අරගෙන මෙන්න මේ විදිහට කපාගෙන තියෙනවා කියලා. ඒ කපාගත්තු අලත් අපි මේ බැටර් එකේ පොඟවලා බිස්කට් කුඩු වල තවර ගන්න ඕනේ.
ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම හොඳින් බිස්කට් කුඩු වල තවරගත්තු බණ්ඩක්ක සහ අල. ඉතින් මෙන්න මේ විදිහ වෙනකන් අපි හොඳින් මේ ටික හදා ගන්න ඕනේ. දැන් ඉතින් අපි බලමු කොහොමද මේ බණ්ඩක්ක එක හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහේ තෙල් තාච්චියක් ලිපේ තියලා අපි ඒකට තෙල් ටිකක් එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට තෙල් එකතු කරගත්තයින් පස්සේ තෙල් ටික හොඳින් රත් වේගෙන එද්දී අපි බණ්ඩක්කා ඒ වගේම අල ටික හොඳ රන්වන් පාට වෙනකන් තෙලේ බැද ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හොඳින් රන්වන් පාට වෙනකම් අපි මේ ටික තෙලේ හොඳින් බැද ගන්න ඕනේ. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මම මේ විදිහට බැදගත්තු බණ්ඩක්ක සහ අල මිශ්‍රණය. ඉතින් දැන් මේ ටික මම හදාගෙන ඉවරයි. දැන් අපි බලමු කොහොමද බණ්ඩක්ක එක හදාගන්නේ කියලා. ඉතින් දැන් අපි මෙන්න මේ විදිහ ඇතිලියක් ලිපේ තියලා අපි මේකට තෙල් එකතු කරනවා. ඉතින් තෙල් එකතු කළා තෙල් ටික හොඳින් රත් වේගෙන ඉද්දී මම මේකට එකතු කරගන්නවා. මම හොඳින් තලාගත්තු ඉඟුරු සුදු ලුණු ඒ වගේම රාම්පේ කරපිංච සහ සේර කෑල්ල. ඉතින් මේ ටික එකතු කරලා මේ ටික හොඳින් රන්වන් පාට වෙනකන් තෙලේ හොඳින් බැද ගන්න ඕනේ. දැන් මේ ටික හොඳින් තෙලේ බැදීගෙන ඉතින් මම දැන් එකතු කරනවා අවමිරිස් ටික. ඉතින් අවමිරිස් එකතු කරලා මේ ටිකත් තෙලේ හොඳින් බැද ගන්න. ඉතින් ඊට පස්සේ මම කපාගත්තු ලුණු ටික එකතු කරගන්නවා. ඉතින් ලුණු ටිකත් එකතු කරලා මේ ටික ඔක්කොම හොඳින් තෙලේ රන්වන් පාට වෙනකම් විනාඩි 10ක් විතර බැද ගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ ඔයාලගේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියලා මේ ටික හොඳින් තෙලේ බැද ගන්න. දැන් ඉතින් මේ විදිහට අපි මේ ටික හදාගත්තයන් පස්සේ මම මේකට කුළු බත් ටික එකතු කරනවා. ඉතින් මම කහ එකතු කරගන්නවා තේ හැඳින් භාගයක්. ඒ වගේම මම මිරිස් කුඩු එකතු කරගන්නවා තේ හැඳි දෙකක්. ඒ වගේම කෑලි මිරිස් කුඩුත් ඕගොල්ලෝ තේ හැඳි දෙකක් විතර එකතු කරගන්න. ඉතින් ඔයාලා ගොඩක් සැර කන්න කැමති කෙනෙක් නම් වැඩිපුර එකතු කරගන්නත් පුළුවන්. ඒ වගේම මම 3-5 කුඩුත් තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඒ වගේම මේ වෙලාවේ මන් ළඟ ගම්බිරිස් කුඩු නැහැ. ඉතින් මේකට ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ඉතින් එකතු කරගෙන අපි මේ ටික හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ ඔයාලගේ රස අනුව ලුණු එකතු කරන්නත් ඕනේ. ඉතින් මේ ටික මේ විදිහට හොඳින් මික්ස් කරගත්තයින් පස්සේ අපි මේකට එකතු කරගන්නවා අපි අර බැදගත්තු බණ්ඩක්ක ටික සහ අල ටික. ඉතින් ඒ ටිකත් එකතු කරගෙන මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න කැමතියි. ඔයාලා කැමති නම් මේක ටිකක් තනි රසට කන්න ඕගොල්ලන්ට පුළුවන් තක්කලි සෝස් එකතු කරගන්න. එහෙම අකමැති නම් ඕගොල්ලන්ට එකතු කරගන්න නැතුවත් ඉන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අන්තිමේටම මම හදාගත්තු මගේ බණ්ඩක්ක මිශ්‍රණය. ඉතින් හරිම රසයි. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් හැමදාම හදන විදිහට නැතුව වෙනස්ම විදිහකට මෙන්න මේ වගේ බණ්ඩක්ක හදාගන්න. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම අමතක නොකර bell button එකත් press කරලා all කියන button එකත් press කරන්න. එතකොට ඔයගොල්ලන්ට මන් දාන වීඩියෝස් ඒ වෙලේම බලා ගන්න පුළුවන්. ඒ වගේම like කරන්නත් පුළුවන්, comment කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් දෙන්න share කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් අලුත් රසවත් රෙසිපි එකක් අරගෙන මම ඔයාලා ඊළඟ දවසේ මුණ ගැහෙන්න එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිශාදී.